දරු සම්පත කියන්නේ අපේ රටේ අනාගතය. එහෙනම් අනාගතය ලස්සන වෙන්නට නම් අපි අපගේ දරු පරපුර ඒ නිවැරදි මාර්ගයට යොමු කරන්නට ඕනේ. ඉතින් ඒ නිසා ඔබට ආරාධනය කරනවා මේ සියලු කටයුතු තුළ පුළුවන් තරම් දරුවා වෙනුවෙන් දරුවාගේ වීරයා නේද? අම්මා තාත්තා. ඉතින් දරුවෝ ආදරය කරන්නේ ලෙන්ගතුකමින් ඒ ආදරය උසස් පෙළදී තියාගමු නේද? එහෙම වුණොත් මං හිතන්නේ අපිට හැකියාව ලැබේවි ලස්සනම ලස්සන වටපිටාවක් නිර්මාණය වෙන්න. ජපානයේ හැදුනා නම් මෙහෙම ශ්‍රී ලංකාවත් එහෙමම හැදෙන්නට ඕනේ. ඒ වටපිටාවන් ශ්‍රී ලංකාව සතුයි. ඉතින් ඒ නිසා ඒ පණිවිඩයත් ඔබට සමීප කරමින් අපි මීළඟට යොමු වෙන්නට සූදානම් වෙනවා. අපේ දරුවෝ නර්තනය විතරක් නෙවෙයි, ඔන්න ගායනයටත් හපන්නෝ. ඉතින් බලමු අපි ලස්සන ඉංග්‍රීසි සින්දුවක් ගායනා කරන්න සූදානම් වෙනවා LKG අපේ ඒ පන්තියේ සිසුන්. එහෙනම් ඔවුනටයි මේ වේදිකාව. C P R U C P Father jumping, father jumping, father jumping, father jumping. හොඳයි, අපි අත්විඳ නාදයක් ලබා දෙමු.